හායි කොහමද? ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අදම ඔයාලත් එක්ක එකතු වෙන්නේ හදිසි කරුණක් එහෙම නැත්නම් අලුත් නිවුස් එකක් ගැන කියන්න. ඒ තමයි Huawei සමාගම මෙතෙක්කල් එළියට දාලාගෙන හිටපු ඒ වගේම අපි ගොඩක් ආසාවෙන් බලාගෙන හිටපු Huawei සමාගමේ Mate 60 Pro කියන ෆෝන් එකේ ෆොටෝස් කිහිපයක් මේ වෙනකොට ලීක් වෙලා තියෙන. ඒ කියන්නේ මම මේ වීඩියෝ කරනකොට මේ වීඩියෝ කරන දවස් උදේ කලින් දවසේ රෑ තමයි මෙන්න මේ ෆොටෝස් ටික එළියට අවිල්ලා තිබුණේ. ඉතින් අපි බලාගෙන පුනපුනා බලාගෙන හිටපු Huawei සමාගමේ Mate 60 Pro කියන මෙන්න මේ ස්මාර්ට් ඩිවයිස් ටික පැක් කරන ගමන් තියෙන ෆොටෝස් ටිකක් තමයි එහෙම ෆොටෝස් ටිකක් තමයි ලීක් වෙලා තියෙන්නේ. ඉතින් අපි බලමු අපිට මේ එන අලුත් මාසේ Huawei සමාගමේ මෙන්න මේ ෆෝන් එක මොන වගේ විදිහට යාල එළියට දායද කියන කාරණාව ගැන අපි විමසිලිමත් වෙමු. ඉතින් ඒ කාරණත් ඉක්මනටම ඒ සියලු කරුණුත් එක්ක ඔයාලව හම්බෙනවා අනිවාර්යෙන්. ඒ නිසා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. මම subscribe කරන්න, share කරන්න, like කරන්න, comment කරන්න කියලා මතක් කරන ගමන් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.